ආයුබෝවන් දුවේ පුතේ. අද මම සූදානම් වන්නේ ඔබට මග විසිතුරු පාඩමෙන් තවත් විචාර ප්‍රශ්නයකට පිළිතුරු සාකච්ඡා කරන්නට. මේ විචාර ප්‍රශ්නය තමයි ඔබ සටහන් කරගන්න. සැලලිහිණි සංදේශයෙන් හෙළිවන සමකාලීන සමාජ තොරතුරු නිදසුන් සහිතව විග්‍රහ කරන්න. සැලලිහිණි සංදේශයෙන් හෙළිවන සමකාලීන සමාජ තොරතුරු නිදසුන් සහිතව විග්‍රහ කරන්න කියන විචාර ප්‍රශ්නය. ඉතින් පුතේ අපි සැලලිහිණි සංදේශය හොඳින් රස විඳලා හොඳින් අර්ථ අවබෝධ කරගෙන දැන් ඉන්න නිසා මේ විචාර ප්‍රශ්නේ ඉතා පහසුයි. දැන් මම ඔබ දන්නවා මෙහි ආරම්භයට ඔබ කෙටි ප්‍රවේශයක් ගන්න ඕනේ, කෙටි පිවිසුමක් ගන්න ඕනේ. ඉතින් ඔබට මා ගිය වාරයේදී හඳුන්වා දුන් ප්‍රවේශයම භාවිතා කරන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබට ප්‍රවේශයක් නිර්මාණය කරගෙන භාවිතා කරන්න පුළුවන්. හොඳයි. කෙසේ නමුත් මා තවත් අලුත් ප්‍රවේශයක් ඔබට යෝජනා කරන්නට හිතුවා. මෙන්න මෙහෙම මා යෝජනා කරනවා මේ ප්‍රශ්නය සඳහා ප්‍රවේශය. සිංහල සංදේශ සාහිත්‍යාවලියේ කෙටිම සංදේශය වන සැලලිහිණි සංදේශය තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන් විසින් කෝට්ටේ අවධියේදී රචනා කරන ලදී. පද්‍ය 108කින් සමන්විත සැලලිහිණි සංදේශයෙන්. ඔන්න පුතේ මම අර කලින් කියපු ආකාරයට දැන් මෙතන ඉඳලා කරන්නේ ප්‍රශ්නය සම්බන්ධ කරන එක. පද්‍ය 108කින් සමන්විත සැලලිහිණි සංදේශයෙන් හෙළිවන සමකාලීන සමාජ තොරතුරු පහත පරිදි පැහැදිලි කළ හැකිය. ඊටාම සරලයි පුතේ. කෙටි ප්‍රවේශය. අපි කිව්වේ යුගය කතුවරයා ඔය වගේ සරල දත්ත ටිකක් විතරයි. හොඳයි. මා දැන් ඔබට හඳුන්වා දෙන්නම් මේ සඳහා මා භාවිතා කරන උද්දෘත කවි. උද්දෘත හතරක් මම පාවිච්චි කරනවා. පළවෙනි උද්දෘතයේ පුතේ ඔබේ දෙවන කවිය ගණයේ මිනි බැබලි කිරණෙව් සතපාය කියන කවිය. දෙවෙනි උද්දෘතය ලෙස මා භාවිතා කරන්නේ ඔබේ සිව්වන හතරවන කවිය සන්නන් සිහින් ගෙඳි සෙවනලු වෙලි තෙලෙන කියන කවිය. තුන්වන උද්දෘතය ලෙස මා පාවිච්චි කරන්නේ ඔබේ පාඩමේ පස්වන කවිය නිල තුරඟුට නැගෙමින් රිවි දෙව් සිරින කියන කවිය. ඊළඟට අවසාන උද්දෘතය ලෙස මා පාවිච්චි කරනවා මල් දම් සුවඳ දුම් දුන් සොඳ වටලසිනී කියන ඔබේ නවවන කවිය. හොඳයි අපි යමු අපේ පළවන උද්දෘතයට. ගණයේ මිනි බැබලි කිරණෙව් සතපාය. ඔබ මේ කවිය හොඳින් රස විඳ මෙහි අර්ථය ඔබ දන්නවා. මේන් වර්ණනා කරන්නේ සැලලිහිණියාට කැලණියේ විභීෂණ දෙවිඳුන් හමුවන්නට යන අතරමඟ මුණ ගැහෙන තවත් දෙවි කෙනෙක්. තවත් දෙවි කෙනෙකුගේ දේව ප්‍රාසාදයක්. ඒ කවුද දෙවියෝ? කතරගම දෙවියෝ. කතරගම දෙවියන්ගේ දේව ප්‍රාසාදය. ඝන වූ මැණික් බැබලෙනව නේද? සූර්ය කිරණ වගේ. ඒ වගේම රත්රන් වූ යෂ්ටියක් අග සැවුලෙකුගේ දජයකින් යුක්ත කරගෙන තියෙනවා. ඒ වගේම මේ නගරයේ පිහිටි දේව ප්‍රාසාදය ගැන විස්තර කරනවා. එසේනම් පුතේ කුමක්ද මේන් හෙළිවන සමකාලීන සමාජ තොරතුරු? සමකාලීන සමාජ තොරතුරු තමයි පුතේ මේ යුගයේ පැවතිලා තියෙනවා කතරගම දේව ඇදහිල්ල. නේද? කතරගම දේව වන්දනාව. ඒ වගේම මේ නගරයන් වල මේ කතරගම දේව මන්දිර ප්‍රතිෂ්ඨාපනය කොට පැවතිලා තිබෙනවා. එසේනම් මෙන්න මේ තොරතුරු අපිට මේ කවියෙන් ගන්න පුළුවන්. දැන් පුතේ ඕනම සාහිත්‍ය නිර්මාණයකින් ඒ නිසඟයින්ම කතුවරයා සිතාමතා නොවේ ඇත්තට මේ සිදුවන්නේ. මේ සමකාලීන සමාජ තොරතුරු සාහිත්‍ය නිර්මාණ තුළින් නිසඟයින්ම විෂද වෙනවා පුතේ. ඒ කියන්නේ ඒ කෘතිය, ඒ පොත රචනා කරන අවධියේදී තියෙන සමාජ වටපිටාව පිළිබඳ හෙළිදරව්වක් ඕනෑම සාහිත්‍ය කෘතියකින් සිද්ධ වෙනවා. ඉතින් සැලලිහිණි සංදේශේනොත් ඒ අවධිය, ඒ කියන්නේ මේ කෝට්ටේ අවධිය, මේ කෘතිය රචනා වුණු කෝට්ටේ අවධියේ පැවති සමාජ තොරතුරු රසක් විෂද වෙනවා. එයින් එක සමාජ තොරතුරක් තමයි මේ සංස්කෘතිය සම්බන්ධ සමාජ තොරතුරක් නේද? ඒ වැසියන්ගේ ඇදහිලි විශ්වාස පිළිබඳ සමාජ තොරතුරක්. කෝට්ටේ යුගයේ ලක්වැසියන් අදහලා තියෙනවා කතරගම දෙවිඳුන්, වන්දනා කරලා තියෙනවා කතරගම දෙවිඳුන්, ඔවුන්ගේ නගරවල පිහිටලා තියෙනවා කතරගම දේව ප්‍රාසාද දේව මන්දිර. එහෙනම් මෙය ඉතාම හොඳ සමාජ තොරතුරක්. හොඳයි. අපි ඊළඟ කවියට යමු ඊළඟ උද්දෘතයට. ඉතා වටිනා සමාජ තොරතුරක් අන්තර්ගතයි මේ කවිය. ඒ තමයි සන්නන් සිහින් ගෙඳි සෙවනලු වැලි තෙලෙන තැන් තැන් වලම සැතපීසියු මැලි දෙවින. රන්වන් කරල්ගෙන එන ගිර ඔන්න අතින. ඔන්න මේ තුන්වෙනි පාදයේ තමයි මේ සමාජ තොරතුරු තියෙන්නේ. ගිරවට මේ සැල සමාවෙන සැලලිහිණියන්ට අතරමඟදී මුණ ගැහෙනවා ගිරා රංචුවක්. මේ ගිරා රංචුවගේ තුඩේ මේ ගිරා රංචුවගේ හොටේ මොනවද තියෙන්නේ?
රන්වන් කරල්. මොනවද පුතේ රන්වන් කරල් කියන්නේ? වී කරල්. හොඳින් පැසුණු වී කරල්. හොඳින් පැසුණු වී කරල් ගිරවුන්ගේ තුඩඟ රැඳෙන්නට නම් ඒ අසල මොකක්ද තියෙන්න ඕන? හොඳින් පැසුණු කෙත්යායක්. හොඳින් පැසුණු වී සහිත කුඹුරක්. එහෙනම් ඒ සමාජයේ තිබිලා තියෙන කර්මාන්තය මොකද්ද පුතේ? කෘෂි කර්මාන්තය. වී ගොවිතැන අර්ථ ක්‍රමය පිළිබඳ ඉතා වටිනා සමාජ තොරතුරක් විෂද කරනවා නේද පුතේ මේ කවියෙන්? කෘෂි කාර්මික අර්ථ ක්‍රමයක්, ඒ වගේම ස්වයං පෝෂිත අර්ථ ක්‍රමයක්, වී වගාව තිබුණු බවට හොඳ හෙළිදරව්වක් පුතේ මෙන්න මේ කවියෙන් කෙරෙනවා. එසේනම් සැලලිහිණි සංදේශයේ රස විඳින අපිට එය ලියවුණු කෝට්ටේ යුගයට ආවේනික සමාජ තොරතුරක් දැනගන්නට පුළුවන්. ඒ තමයි එම යුගයේ වී ගොවිතැන, වී වගාව, මේ කෙත්වතු ඉතා සරුසාරව ස්වයංපෝෂිතව සෞභාග්‍යමත්ව පැවති බව. ඒ නිසා තමයි සැලලිහිණියට හමු වුණු ගිරවුන්ගේ තුඩේ රන්වන් වී කරල් රැඳුනේ. හොඳයි. ඔබට මේ පැහැදිලි කරන්නට පුළුවන්. ඔබට මම හිතනවා එය ඉතා හොඳින් වටහලා දුන්නා කියලා. ඊළඟ කවිය පුතේ අපේ 3 වෙනි උද්ෘතයේ ඔබේ 5 වෙනි කවිය. නිලතුරඟුට නැගෙමින් රිවි දෙව්සිරින කියන කවිය. මේ මොකද්ද පුතේ විස්තර කෙරෙන්නේ? සැලලිහිණියට අතරමඟදී මුණ ගැහෙනවා පුතේ එදා එම යුගයේ කෝට්ටේ අවදියේ රජකම් කළ 6 වන පරාක්‍රමබාහු රජතුමාගේ සේනාධිනායකයා. ඇත්තටම කියනවා නම් 6 වන පරාක්‍රමබාහු රජතුමා තමන්ගේ පුත්‍රයෙක් ලෙස හදා වඩාගත් කුමාරයෙක් තමයි පුතේ මේ චම්පක කුමාරයා හෙවත් සපුමල් කුමාරයා. ඒ අවධියේදී පුතේ අපේ මේ යාපනයේ ප්‍රදේශයේ උතුරු පළාත දැනට අපි හඳුන්වන්නේ මේ උතුරු පළාත පාලනය කළේ ආර්ය චක්‍රවර්ති නැමැති ද්‍රවිඩ රජවරුන් පිරිසක්. එතකොට මේ ආර්ය චක්‍රවර්තීන්ව පරාජය කරලා මේ ලංකාවට මේ 6 වන පරාක්‍රමබාහු රජතුමාට මේ යාපනයේ අර්ධද්වීපයේ බලය තහවුරු කරලා දෙන්නේ සපුමල් කුමාරයා. ඉතින් සපුමල් කුමාරයා බල පිරිසෙන් සහ යාපාපටුන්ගෙන නේද? බලය සහ සම්පූර්ණ සේනාවක් සමග තමයි ආපහු එන්නේ. ඒ කියන්නේ සපුමල් කුමාරයාගේ සේනාව බලවත්, ඒ වගේම සේනාව පිරිච්ච සේනාවක්. ඒ කියන්නේ යුද්ධයේදී සපුමල් කුමාරයාගේ සේනාවට වෙච්ච හානි අඩුයි. එහෙනම් මේ යුද්ධය ජයගෙන එන සේනාධිනායකයා පිළිබඳව මේ කෙරෙන කවිය තුලින් අපට ලොකු තොරතුරක්. ඒක දේශපාලනික තොරතුරක් පුතේ නේද? මේ සමාජයේ පිළිබඳ හෙළිවන දේශපාලනික තොරතුරක්. මේ යාපාපටුන අත්පත් කර ගැනීම, ආර්ය චක්‍රවර්ති පරාජය කිරීම, සේනාධිනායක වන සපුමල් කුමරුගේ මේ පැමිණීම පිළිබඳව මේ කවියෙන් විස්තර වන්නේ පුතේ ඉතා වටිනා දේශපාලනික වූ සමාජ තොරතුරක්. ඊළඟ කවිය පුතේ මල්දම් සුවඳ දුන් සොඳ වරලසිනී කියන කවිය. වල්ලම්බලම ගැන ප්‍රකාශ කරන කවිය. මොකද පුතේ මේන් හෙළිවන සමාජ තොරතුර නේද පුතේ? දැන් අතීතයේදී අපේ සමාජයේ ගමනාගමන කටයුතු සිද්ධ වුණේ කොහොමද? කාර් වෑන් බස් තිබුණද? නෑ. ගොඩාක් අය ගමන් බිමන් ගියේ මේ කෝට්ටේ අවදියේදී නේද? පයින් තමයි ගමන් බිමන් ගියේ. ඒ පයින් යන මගීන්ට ගිමන් නිවා ගන්න තැන් වල පිහිටුවල තිබුණ පුතේ මොනවද? අම්බලම්. හැම අම්බලමක්ම තිබුණේ පුතේ බොහෝ විට ජලය තියෙන තැනක් අසල. වැවක් ළඟ, ජලාශයක්, පොකුණක් ළඟ තමයි අම්බලම් තිබුණේ. ඉතින් මේ පොකුණක් ළඟ කොල්ලම් ගස් වලින් සෙවන වුණු පොකුණක් ළඟ පිහිටලා තිබුණු වල්ලම්බලම ගැන විස්තර කරන මේ විස්තර වර්ණනාව තුළින් අපිට සමාජ තොරතුරක් දැනගන්න පුළුවන්. කෝට්ටේ අවදියේදී මේ විදියට ඒ මගීන්ගේ ගිමන් නිවා ගැනීම සඳහා තැන් වල මේ විදියට අම්බලම් ප්‍රතිෂ්ඨාපනය කරලා අම්බලම් පිහිටුවලා තිබුණු බව. හොඳයි පුතේ. එහෙමනම් ඔබට දැන් මේ කවියේ උද්ෘත සහ විස්තර මා ඉදිරිපත් කොට අවසන්. ඔබට පුළුවන් අවසාන ඡේදය තුල සියලු කරුණු සාරාංශයක් කෙටි කිරීමකුත් කරන්න. හොඳයි. එහෙමනම් ඔබට මේ විචාර ප්‍රශ්නයට ඉතා හොඳින් පිළිතුරු ලබා දීමට මා ඔබට උදව්වක් උපකාරයක් කළා කියලා මා විශ්වාස කරනවා. එහෙම ඔබට උපකාරයක් උදව්වක් වුණා නම් ඔබට පුළුවන් මේ channel එක සමග දිගින් දිගටම රැඳී සිටින්න, අපේ වීඩියෝ නරඹන්න, තවත් යහළු ඉහිලියන් සමග අපේ දැනුම බෙදා හදා ගන්න. හොඳයි. එසේනම් ඔබ සැමට සුබ දවසක් දුවේ පුතේ. ආයුබෝවන්.